කලර් ග්‍රේඩින් වලට ගොඩක් ලොකු ඉල්ලුමක් තියෙනවා. මොකද පහුගිය දවස් කිහිපයකදීම මට කීප දෙනෙක්ම ඇහුවා කලර් ග්‍රේඩින් වල ටියුටෝරියල් වල පොඩි අඩුවක් තියෙනවා. පුළුවන් නම් කලර් ග්‍රේඩින්ග්ස් පැත්තේ ටියුටෝරියල් ටිකක් අරන් එන්න ස්ටිල් ඉමේජ් හෝ වේවා වීඩියෝ හෝ වේවා කියලා. ඉතින් අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ස්ටිල් පින්ක් ලුක් එක. ඉතින් එහෙනම් අපි බලමු Photoshop වල මේ ලුක් එක ක්‍රියේට් කරගන්නේ කොහොමද කියලා. ඔයාලට පේනවා මෙතන මම ක්‍රියේට් කරගත්ත ඉමේජ් එක තියෙනවා. මෙතන ඇඩ්ජස්ට්මන්ට් ලේයර්ස් ටිකක් මම අරගෙන තියෙනවා. මම මුල ඉඳන්ම දැන් මේක කරන හැටි කියලා දෙන්න. මුලින්ම මම මේ ටික ඩිලීට් කරගන්නවා මේ වගේ. ඔයාලට පේනවා මේ ඉමේජ් එක ඔරිජිනල් ඉමේජ් එක කිසිම කලර් ග්‍රේඩ් එකක් කරලා නැහැ. ඔරිජිනල් අපි කැමරා එකෙන් ගත්ත විදිහටමයි ඉමේජ් එක තියෙන්නේ. ඔයාලට මේකට ඇඩ්ජස්ට්මන්ට් ලේයර්ස් ඇඩ් කරගන්න ක්‍රම දෙකක් තියෙනවා. මෙතන ඇඩ්ජස්ට්මන්ට්ස් වලට ගිහිල්ලා මෙන්න මේ වගේ ඇඩ්ජස්ට්මන්ට් එකක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ ලේයර් එක සිලෙක්ට් කරලා මෙතන අපිට ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එකක් ගන්න පුළුවන්. මම මෙතනදී මුලින්ම channel mixer කියන එක මෙතනින් දා ගන්නවා. එහෙම නැත්නම් ඔයාලට මෙතන පුළුවන් මෙන්න මේ channel mixer කියන එක එකනේ ක්ලික් කරන්න. එතකොට ඔයාලට මෙතන channel mix එක බලා ගන්න පුළුවන්. මෙතනදී මම blue color එක දෙනවා. මෙතන 100 දීලා මුලින්ම පළවෙනි step එක විදිහට මෙතන 0 දෙනවා. 0 දුන්නාට පස්සේ අපිට මෙන්න මේ වගේ effect එකක් තමයි මුලින්ම create වෙන්නේ. ඊට පස්සේ මම මෙතනදී ඊළඟට දෙනවා selective color කියන ඔප්ෂන් එක. selective color එකේදී මෙතනදී අපිට cyan වෙනස් කරගන්න පුළුවන් මේ වගේ. ඊට පස්සේ මෙතන reds අරගෙන red spot එක මේ වගේ හදා ගන්න පුළුවන්. මේ වගේ මෙහෙට ගත්තොත් white වෙන image එක. මේ වගේ ගත්තොත් අර reds ටික reds වෙනවා. ඒක නිසා අපි මේක මෙන්න මේ වගේ මැදාගේට වැඩි පොඩ්ඩක් අඩු වගේක් තියා ගන්නවා. ඊට පස්සේ මම මෙතනදී ඊළඟට solid color එකක් create කරනවා. solid color එක මම ගන්නවා මෙතන මෙන්න මේ වගේ color එකක් මෙතනදී 35 40 50 වගේ දෙනවා. හරි. මම එතනදී මේක මේ solid color එක දෙනවා light මෙතනදී මම කරේ අතන ඔයාලට මේක off කරලා බැලුවොත් පේනවා මෙන්න මේ හරිය තියෙන black areas ගොඩක්. ඒ black areas ටික අයින් කරලා මම මෙන්න මේ color එකෙන් ඒ ටික fill කරගත්ත එක තමයි දැන් solid color එකක් add කරලා මම කරගත්තේ. ඊළඟට මම මෙතනදී ගන්නවා hue and saturation. hue and saturation අරගෙන ඉවර වෙලා මෙතන red spot එකක් මේ වගේ down කරගන්නවා. ඊට පස්සේ මෙතන science මේ වගේ මෙන්න මේ වගේ look එකට right. ඊට පස්සේ මම අන්තිම එක විදිහට මෙතන මේ layer එකම select කරගෙන මෙතන දෙනවා curve adjustment එක. curve adjustment එකේදී මම මෙතනදී master එකට මේ වගේ 2 point තියා ගන්නවා. එක point එකක් මේ වගේ අරගෙන මේ වගේ S curve එකක් කරලා ඉවරලා මේ වගේ එතනින් චුට්ටක් මෙහෙම අප් කරගන්නවා. ඊට පස්සේ මෙතන blue color එක අරගෙන චුට්ටක් උඩට මේ වගේ blue color එක අරගෙන මේ වගේ දෙනවා. දැන් අපි අත්‍තරම grade එක create කරගෙන තියෙන්නේ. මෙතනදී මම තව එකක් ගත්තොත් මෙතන curve එකේම එහෙම reds අරගෙන ඔය red spot එක down කරලා එතනින් මේ වගේ පොඩි punch එකක් හදාගන්න. fullම down කරගත්තොත් ඔයාලට මෙන්න මේ වගේ look එකක් දෙනවා. ඒක ඔයාලට okay නම් ප්‍රශ්නයක් නැහැ. මම මෙතනදී pink මගේ target එක නිසා මෙන්න මේ වගේ pinkish පැත්තට අරගෙන තියෙනවා. හරි. එතකොට ඔයාලට පේනවා මෙන්න මේ පොඩි adjustment මම මෙතනදී පහක් තමයි දැම්මේ. adjustment පහකින් මේ color grade එක අපිට කරගන්න පුළුවන්. මෙතනදී මම මෙන්න මේ adjustment layers ටික ඔක්කොම control G press කරලා group කරගන්නවා. එතකොට ඔයාලට පේනවා original image එක මේක අපි create කරගත්ත color grade එක මේක. මම දැන් ඔයාලට කියලා දෙන්නේ මේ color grade එකම අපිට කොහොමද වෙන image එකකට apply කරගන්නේ කියලා. දැන් මේ image එක ගමු. මේ image එකට ගත්තට පස්සේ මම මොකද කරන්නේ? අර adjustment එක ඔක්කොම අපිට apply කරගන්න ඕන නම් මෙන්න මෙතන තියෙන මෙන්න මේ group කියන එක drag කරලා දාන්න මේක උඩට group කියන එක මේ වගේ drag කරලා දැම්මට පස්සේ ඔයාලට පේනවා same image එක create වුණා මේ වගේ අරකට උඩින් group එකක් විදියට. එතනදී ඔයාලට ලොකු adjustments කරගන්න අවශ්‍ය නැහැ. මෙතන අවශ්‍ය නම් අවශ්‍ය layer එකට ගිහිල්ලා ඔයාලගේ adjustments කරගන්න පුළුවන්. අපි මෙතන මුලින්ම මේ channel mix එක ගත්තට පස්සේ channel mix එකේ අපිට adjustment කරගන්න ඕන නම් මේ වගේ අපිට කරගන්න පුළුවන්. හරි. ඒ වගේම curves වල adjustment කරගන්න ඕන නම් මේ වගේ
කර්ව් එකේ ඇඩ්ජස්ට්මන්ට්ස් කරගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මම තව ඉමේජ් එකක් ගන්නවා. තව ඉමේජ් එකක් අරගෙන බලමු අපි කොහොමද ඉමේජ් එකට මේ ලුක් එක ඇප්ලයි වෙයිද කියලා. මම ඉමේජ් එක ගන්නවා. ඉමේජ් එක අරගෙනත් මම කරන්නේ අරකේ උඩම අපේ තිබුණ group එක තියෙනවා. මේ group layer එක අර ෆොටෝ එක උඩට drag and drop කරනවා. එතකොට ඔයාලට පේනවා image එකත් අර color grade එකෙන් create වුණා. හරි. එතකොට අපි තව image එකක් අරගෙන බලමු මේකේ වෙනස් විදිහේ මේ වගේ whites වැඩි එකක් බලමු. whites වැඩි එකට මේ grade එක apply කරලා. අපිට හරිම lazy මේ වගේ adjustments create කරගන්න පුළුවන්. දැන් මෙතනදී මම තව පොඩ්ඩක් white punch up කරගත්තා නම් හොඳයි කියලා හිතෙනවා. ඒකෙන්ද මම දැන් curve එකට ගිහිල්ලා මේ වගේ adjustment එක කරගන්න. හරි. right. දැන් අද අපි කතා කරේ pink steel look එක කොහොමද ගන්නෙ Adobe Photoshop වල කියලා. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලගේ ෆොටෝ එකකට මේ වගේ ලස්සන look එකක් ඔය වගේ create කරගන්න. හොඳයි එහෙනම් තව color grading tutorial එකකින් මේ වගේ හම්බෙමු. ඔයා like කරලා subscribe කරලා bell notification එක on කරලා තියාගන්න.